මේ අනුමාන ප්‍රශ්න පත්‍ර තියනවද? නෑ. මේ පාස් පේපර්ස් තියනවද? නෑ, මොකක්වත් නෑ. එතකොට මේ 10 වසරේ අච්චු පොත් තියනවද? අච්චු පොත් ඒවත් නෑ. මුකුත් නැද්ද? නෑ. ඉතින් ඔයාලා බුක් ෂොප් ගානේ ගිහිල්ලා අර පොත නෑ, අර ෂෝට් නෝට් පොත නෑ, අර පාස් පේපර්ස් පොත නෑ කියලා රස්තියාදු වුණාද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. ඉතින් ඔයාලට පුළුවන් එක ශ්‍රේණියේ ඉඳන් 13 ශ්‍රේණිය වෙනකන් තියෙන ශිෂ්‍යත්ව විභාගය, ඕ ලෙවල් විභාගය, ඒ ලෙවල් විභාගය වගේ විභාගවලට අනුමාන වන ප්‍රශ්න ගෙදර ඉඳන්ම කරලා පිළිතුරු සාකච්ඡා කරලා බලන්න. ඉතින් මේ පිළිතුරු සාකච්ඡා කරන විදිහ හරියටම කිව්වොත් එහෙම ඔයා දැන් ප්‍රශ්නයක් හිතමුකෝ වැරද්දුවා කියලා. මේ ප්‍රශ්නයක් වැරද්දුවොත් එහෙම ඔයාලට දෙන මේ උත්තරේ රීසනබල් උත්තරයක්. ඒ කියන්නේ හැම විෂය කරුණක්ම එකතු වෙලා තමයි මේ ඔක්කොම ප්‍රශ්න හදලා තියෙන්නේ. ඒ ප්‍රශ්නයක් වැරදුනහම ඒ විෂය කරුණු ඔක්කොම ආයෙ ඔයාලට මෙමරයිස් කරනවා. ඒ කියන්නේ ඔයාලට ආයෙ ප්‍රශ්නය ඔක්කොම මතක හිටිනවා. ඉතින් දැන් මම ඔයාලට කියන්නම් මේ ඔපචුනිටි එක කොහොමද ඔයාලා ගන්න ඕනේ කියලා. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා evolvedu.com කියලා ටයිප් කරන්න. ඉතින් evolvedu.com කියලා ටයිප් කරාට පස්සේ ඔයාලට අලුත් පේජ් එකක් හම්බෙයි. ඒ පේජ් එකේදී ඔයාලට පුළුවන් මේ වගේ ලොගින් වෙන්න. ඉතින් මේ ලොගින් වෙද්දී ඔයාලා මේ වෙද්දී Gmail එකක් යූස් කරන්නේ නැත්නම් අනිවාර්යෙන් මෙන්න මේ වගේ Gmail එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් Gmail එකක් ක්‍රියේට් කරන්න හරිම ලේසි. මේ ස්ටෙප්ස් ටික බලන්න. ඉතින් දැන් ඔයාලා තේරෙන Gmail එකක් හදාගත්තා. දැන් මේ Gmail එකෙන් ඔයා එතන ගියට පස්සේ ලොගින් වෙන්න. ඉතින් ඉස්සරහට වෙන්න මේ ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ අපේ පේමන්ට් මෙතඩ්ස්. ඉතින් ඔයාලට ලේසියෙන්ම අපේ WhatsApp number එක කන්ටැක්ට් කරගෙන ඔයාලගේ ඇකවුන්ට් එක රීචාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මම මතක් කරනවා අපේ කූපන්ස් මේ වෙද්දී යනවා. ඉතින් කූපන්ස් වලින් ඔයා රුපියල් 100කින් රුපියල් 1000ක් වගේ වෙබ්සයිට් එකට රීචාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ප්‍රශ්න පත්‍රයක් ගත්තත් රුපියල් 250ක් වගේ තමයි වැය වෙන්නේ. එතකොට ඉතින් ඔයාට පේපර්ස් හතරක් ගන්න පුළුවන් රුපියල් 100ක රීචාර්ජ් එකකින්. ඉතින් දැන් මං මතක් කරනවා ඔයාලත් අනිවාර්යයෙන් මේ ඔපචුනිටි එක ලබා ගන්න නම් පහළින් අපේ තියෙන වෙබ්සයිට් එක දැන්ම ලොගින් වෙන්න. ඉතින් අපි ඉස්සරහට මේ වෙබ්සයිට් එක සම්බන්ධව ලොං වීඩියෝස් දානවා. ඉතින් ඔයාලට මතක් කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. මොකද එතකොට ඔයාලට පුළුවන් අපිත් එක්ක රැඳිලා ඉඳලා ඉස්සරහට එන වෙබ්සයිට් එකේ අලුත්ම අප්ඩේට්ස් ලබා ගන්න. ඉතින් ඉගෙන ගන්න ලෝකේ අපි වෙනස් විදිහට ඉගෙන ගමු.